ආදරණීය තාත්තා කෙනෙක්ට එයාගේ දුව උපන්දිනය දවසේ අපිට කියලා ඕඩර් කරපු මේ ඕඩර් එක ගැන බලමු එහෙනම්. අපිට කිව්වා එයා කේක් එකක්, ඊළඟට ෆොටෝ ෆ්‍රේම් එකක්, ඊළඟට ගිෆ්ට් එකක් සූදානම් කරන්න කිව්වා ඇඳුම් එහෙම දාලා. ඊළඟට මුදල් වලින් රුපියල් 50,000ක් වගේම අරක්කු බෝතලයක් තියපු චොක්ලට් කූඩයක් අපෙන් එයා ඉල්ලුවා. ඒ විදිහට අපි එයාට එයාගේ ඕඩර් එක ලස්සනට හදලා දුන්නා. එයාගේ ෆීඩ්බැක් එකත් අවසානයේදී එකතු කරලා තියෙනවා. එහෙනම් ඔයාලගේ ආදරණීයන්ගේ ලස්සන දවස් මේ විදිහට ලස්සන කරන්න අපිත් එක්ක එකතු වෙන්න කියලා ආදරයෙන් ආරාධනා කරනවා.